ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම අද අපි කතා කරන්නේ Apple phone ගැන. එහෙම නැත්නම් Android phone වලට Apple phone වල තියෙන control center එක දාගන්නේ කොහොමද කියලා. අපි මීට කලින් වීඩියෝ වල කතා කරා සාර්ථකව iOS 15 iOS 16 දාලා අපේ Android phone එකක් Apple phone එකක් විදිහට convert කරගන්නේ කොහොමද කියලා. උඩ වැටෙන card වලින් ඔයාලට ඒ වීඩියෝ වලට යන්න පුළුවන්. ඒ වගේම අපි කතා කරා MI 12.5 වලින් Xiaomi phone වලට ලැබිලා තියෙන control panel එකත් අපේ phone එකට එහෙම නැත්නම් අපේ ඕනම Android phone එකකට දාගන්නේ කොහොමද කියලා. අද අපි කතා කරන්නේ Apple iOS 16 වලින් අපිට ලැබිලා තියෙන control center එක අපි ළඟ තියෙන ඕනම Android phone එකකට දාගන්නේ කොහොමද කියලා. මේකේ තියෙන විශේෂත්වය තමයි අපි phone එක off කරලා නැවත on කරද්දිත් අපේ phone එකේ වැඩ කරන්නේ iOS 16 control center එක. අපි යමු ඉක්මනට අපේ වීඩියෝ එකට. මෙන්න මේක කරන්නේ කොහොමද කියලා බලන්න. දැන් අපි මෙන්න මේ විදිහට අපේ phone එකට ඇවිල්ලා ඉන්නේ. අපි මුලින්ම අපේ phone එකට පොඩි app එකක් install කරගෙන ඉන්න ඕනේ. ඒකින්ද ඔයාලා මුලින්ම ඔයාලගේ Play Store open කරගෙන search කරන්න ඕනේ i control කියලා. හරි. එතකොට මෙන්න මේ වගේ තැනකට ඔයාලා එයි. දැන් ඔයාලා මෙතනින් මෙන්න මේ i center iOS 16 control center කියන app එක ඔයාලගේ phone එකට install කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති දැනටමත් මේක මිලියන 5කට අධික downloads තියෙන app එකක්. ඒ වගේම reviews 79000ක් විතර තියෙනවා. හරි. ඔයාලා මේක ඔයාලගේ phone එකට install කරගෙන ඉවර වෙලා මෙතනින් ඉස්සරහට යන්න. මගේ phone එකට මේ වෙනකොට මේ app එක install කරලා තියෙන හින්දා අපි බලමු මේ app එක මොන වගේද කියලා. මෙන්න මේ වගේ icon එකකින් තමයි අපිට මේ app එක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් මේ app එක open කරගෙන ඉමු. මම මේ විදිහට මේ app එක open කරගන්නවා. මුල්ම වතාවට මේ app එක open කරගද්දී මෙන්න මේ විදිහට අපෙන් permission ඉල්ලයි. ඔයාලා මේකට allow කියන එක දෙන්න. ඊට පස්සේ උඩින්ම තියෙනවා notification access කියලා එකක්. ඔයාලා මෙන්න මේකට touch කරන්න ඕනේ. එතකොට අපි එන්නේ මේ විදිහට අපේ settings වලට. ඔයාලා මෙන්න මේ tick එක on කරලා allow කියන එකක් දෙන්න. ඊට පස්සේ දෙවෙනි option එකටත් ඔයාලට allow දෙන්න ආවොත් ඔයාලා ඒකටත් allow දෙන්න. ඊට පස්සේ පල්ලෙහායින් තියෙනවා accessibility කියලා option එකක්. ඔයාලා මෙන්න මේක උඩට touch කරන්න. ඊට පස්සේ අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතන දැන් පල්ලෙහායින් තියෙනවා install services කියලා option එකක්. ඔයාලා මෙන්න මේක උඩට touch කරන්න. එතකොට අපිට පේනවා මෙන්න මේ වගේ අපි අර install කරගත්ත app එක. ඔයාලා ඒකට ගිහිල්ලා මෙන්න මේ ටික on කරගන්න. මෙතනදී ඔයාලා මේ shortcut කියන එක නම් on කරගන්න ඕන වෙන්නේ නැහැ. මේ උඩ තියෙන tick එක on කරගත්තාම ඇති. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාලට පේනවා ඇති මේක running කියලා දැන්නමත් කරලා තියෙනවා. උඩ tick එක කොළ පාට වෙලා තියෙනවා. අපි දැන් උඩින් notification panel එක පල්ලෙහාට ඇදලා බලමු. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපේ phone එකේ Apple notification panel එකට සමාන notification panel එකක් බලා ගන්න පුළුවන් වෙනවා. උඩින්ම අපේ battery percentage එක, ඒ වගේම data, flight mode, wifi, bluetooth, brightness, sound මේ වගේ ගොඩක් options අපිට බලා ගන්න පුළුවන් වෙනවා. අපි මේ options ගැන කතා කරමු එකින් එක. ඔයාලට පේනවා ඇති මෙතන enable control center එක, ඒ වගේම notifications කියන එක ඉස්සරහා මේ විදිහට tick දෙකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ phone එකේ මෙන්න මේ පැත්තෙන්, ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති අපේ phone එකේ දකුණු අත පැත්තෙන් උඩින් අල්ලලා drag කරාම අපිට open වෙන්නේ අපේ control center එක. ඒ වගේම අපේ phone එකේ වම් අත පැත්තේ උඩින් අල්ලලා මේ විදිහට drag කරාම අපිට අපේ notification panel එක බලා ගන්න පුළුවන් වෙනවා. හරි. ඊට පස්සේ customize control කියන එකට අපි යමු. මෙතනින් ඔයාලට පුළුවන් වෙනවා ඔයාලගේ මේ notification panel එක ඔයාලට අවශ්‍ය විදිහට customize කරගන්න. ඔයාලට අවශ්‍ය option මේකට add කරගන්න. ඒ වගේම අපිට අනවශ්‍ය option තියෙනවා නම් මෙතනින් අයින් කරගන්න. මේ ධන සලකුණු touch කරලා අපේ notification panel එකට add කරගන්නත්, මෙතන උඩ තියෙන ඍණ සලකුණු වල touch කරලා අපේ notification panel එකෙන් ඉවත් කරගන්නත් පුළුවන්. මේ විදිහට අපිට කැමති icon app වගේ දේවල් මේකට add කරගන්න පුළුවන් වෙනවා. මම දැන් මේ විදිහට මගේ කැමරා සලකුණුට touch කරන්න. එතකොට අපේ කැමරාව මෙන්න මේ විදිහට on වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් මම මෙතනින් back වෙන්නම්. ඒ වගේම කැමරාව ඉවත් කරගන්න ඕන නම් මේ ඍණ සලකුණු උඩ touch කරලා
ඒක ඉවත් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන උඩින්ම තියෙනවා top and bottom කියලා option එකක්. මෙතනත් ඔයාලට කැමති option එකක් මේ විදිහට තෝරගන්න පුළුවන්. top කියන එක select කරොත් ඔයාලා මේ ඔයාලගේ ෆෝන් එකේ උඩින් ට්‍රැක් කරොත් ඔයාලගේ notification panel එක on කරගන්න පුළුවන්. ඔයාලගේ control panel එක වගේම notification panel එකත් on කරගන්න පුළුවන්. ෆෝන් එකේ පල්ලෙහායින් ඩ්‍රැග් කරොත් මම මේ විදිහට top කියන එක මේකෙන් කියලා තියන්නම්. ඊට පස්සේ අපි මෙතනින් back වෙද්දී save කරන්නද කියලා අහයි. ඔයාලා මේකට yes කියන එක දෙන්න. හරි. එතකොට අපි අපේ කැමරාව අයින් කරගත්ත එකත් මෙතන save වෙලා ඇති. ඔයාලට පේනවා ඇති දැන් මෙතන අපේ කැමරාව ඇඩ් වෙලා නැහනේ. අපි ආයෙත් customize control කියන එකට ගිහිල්ලා තව app කිහිපයක් තියලා බලමු. YouTube කැමරා කියන එක දෙමු. ඊට පස්සේ අපි මේක save කරගමු. හරි. දැන් අපි බලමු YouTube උත් add වෙලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මේ විදිහට YouTube app එකත් මෙතන add වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ අපි යන් color කියන එකට මෙතනත් ඔයාලට පුළුවන් ඔයාලගේ notification panel එක dark mode සහ light mode කියන එකට දාගන්න. මම මෙතන dark mode කියන එක දාගන්නම්. ඔයාලට පේනවා ඇති. එතකොට මේක වෙනස් වෙන්නේ කොහොමද කියලා. හරි. මෙතනින් background එකත් ඔයාලට පුළුවන් මේ විදිහට කැමති එකක් දාගන්න. මම මෙතන transparent කියන එක දෙන්නම්. එතකොට ඔයාලට පේනවා ඇති මේ විදිහට අපි open කරගෙන ඉන්න app එක උඩින් මේ විදිහට අපේ notification panel එක open වෙනවා. මෙතන ඔයාලට කැමති අවස්ථාවක් තෝරගන්න පුළුවන් ඒකෙදි. ඊට පස්සේ focus කියන එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ටිකක් මේකට add කරගන්න. මේක අපේ focus mode එක ඔයාලා දන්නවා ඇතිනේ. අන්න ඒකට අදාළ ටිකක් තමයි මෙතන තියෙන්නේ. ඒක use කරන්න නම් අපි මේ focus කියන එක උඩ drag කරන්න ඕනේ. අන්න ඒ විදිහට තමයි අපිට මේක වැඩ කරන්න පුළුවන් වෙන්නේ. මේක උඩ මේ හඳේ සලකුණ වගේ උඩ පොඩ්ඩක් touch කරගෙන මෙහෙට drag කරාම අපිට මේක on කරගන්න පුළුවන්. do not disturb, reading, sleep මෙන්න මේ වගේ ටිකක් අපිට මේකෙන් use කරගන්න පුළුවන් අපිට අවශ්‍ය විදිහට. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ මෙච්චර තමයි මේ app එක ගැන නම්. මේක මේ විදිහට තියෙද්දි අපේ ෆෝන් එක off කරලා on කරද්දි උනත් අපිට මෙන්න මේ control center එකම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ පැත්තේ control center එක, මේ පැත්තේ අපේ notification panel එක. මේ විදිහට තමයි සාර්ථකව අපි ළඟ තියෙන ඕනම Android ෆෝන් එකකට Apple iOS 16 වල notification panel එක වගේම control center එකක් අපේ Android ෆෝන් එකෙන් use කරන්නේ. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට අපි ළඟ තියෙන ඕනම Android ෆෝන් එකකට Apple iOS 16 වලින් ලැබිලා තියෙන control center එක සාර්ථකව භාවිතා කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එක Apple ෆෝන් වලට ආස ඔයාලට ඒ වගේම Apple ෆෝන් එකක් මිලදී ගන්න අමාරුවෙන් ඉන්න ඔයාලට ඔයාලගේ තියෙන Android ෆෝන් එක Apple ෆෝන් එකක් වගේ use කරන්න පොඩි ආසාවක් ඇතිනේ. අන්න ඒ වගේ දේවල් වලට ගොඩක් වැදගත් කියලා මම හිතනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.